Happy customer. BS Electrical Private Limited. අද අපි මොකද හදන්න යන්නේ? ජායල ධනුෂ්ක ෆොටෝග්‍රැෆිස් ලගේ 1.4 කිලෝවෝට් වැකුම් ක්ලීනර් එකක් හදන්න යන්නේ. ධනුෂ්ක ෆොටෝග්‍රැෆි කියන්නේ අපේ සොලිඩ් කස්ටමර් කෙනෙක් වගේ. මුලින් එක පෑන් එකක් හදාගෙන යනවා, ඊට පස්සේ සැටිස් වෙලා තව එකක් ගෙනවා, ඊට පස්සේ අපේ හොඳම යාළුවෙක් කියලා යාගේ වැකුම් ක්ලීනර් එකක් ගෙනවා. ඒකෙන්ම අපිට ගොඩක් සතුටුයි අපි ගෙන දින විශ්වාසයට. ඉතින් වැකුම් ක්ලීනර් එක හදන්න අපි බලනකොට මෝටරේ මෙන්න මේ වගේ තිබ්බේ. අඟුරු ගොඩක් වෙලා. මේක ආමෙච් එකත් ගිහිල්ලා ෆීල්ඩ් වයින්ඩින් එකත් ගිහිල්ලා. ඉතින් අපිට සිද්ධ වුණා brand new 1.4 kilowatt vacuum cleaner motor එකක් replace කරන්න. ඔයාට තෝරන WhatsApp එකෙන් අහන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයා මේ motor එකේ ආමෙච් එක දකින්නේ. පේනවනේ වෙනස. ඊට පස්සේ අලුත් motor එක replace කරන්න කලින් අපි වටේම clean කරගන්න ඕනි. අපෙන් සර්විස් එක ගත්ත කස්ටමර්ස්ලා දන්නවා ඒක අපේ quality එක. ඉතින් මෙන්න මේක තමයි අපි replace කරපු අලුත් 1.4 kilowatt vacuum cleaner motor එක. ඉතින් maximum speed එකට maximum power එක ගන්න නම් මේ circuit board එක ඕන වෙනවා. ඒක 2.4 kilowatt දක්වා expand කරගන්න පුළුවන්. ඉතින් circuit board එක අපි ආයි හදලා මෙන්න මේ විදිහට mount කරනවා. ඒ වගේම අපිට මේකට වෙනම on off switch එක toggle switch එකක් service කරන්න ඕන. මේ තියෙන්නේ අපේ final result එක. ඇතරම් final result එකට customer සතුටින් අපි සතුටින් අපි ඔක්කොම සතුටින්. දැන් අපේ සර්විස් එක ඕන නම් ඔයාලා සිද්ධ වෙනවා අපේ නම්බර් එකට WhatsApp message එකක් දාලා අපිව කනෙක්ට් කරගන්න.